සුබ දවසක් ඔයාලා හැම දෙනාටම. මට හුඟ දවසකින් ඉතින් වීඩියෝ එකක් කරන්නත් බැරි වුණා. ඉතින් අපේ මේ එළවලු කොටුවේ ටිකක් වැඩ තිබුණා. ඉතින් ඒ නිසා ඉතින් රස්නෙත් වැඩි දැන් මෙහෙ. ඉතින් අපි වැඩි වෙලා ඉන්නෙත් නෑ. ඉතින් ඔන්න දැන් අපේ වට්ටක්කා වැල් ටික හොඳට දුවලා තියෙනවා. ඔන්න වට්ටක්කා මේ එක වර්ගයක් හැදිලා තියෙනවා. මේක වර්ගයක්. වට්ටක්ක හැදිලා දැන් ගෙඩි හැදිලා තියෙන්නේ. තව ගෙඩියක්. ඉතින් ඒ වගේම වට්ටක්ක මල් ගොඩාක් තියෙනවා. මම හුඟක් අයට දුන්නා. ඉතින් දැන් මේ බලන්න මීමැස්සෝ කරන වැඩේ. මීමැස්සෝ ඉතින් ඒක බයි රොන් ගන්නවා. ඉතින් ඒක නිසා අපි දැම්මම කඩන්නේ නැහැ. 11ට 12ට විතර තමයි කඩන්නේ. ඒගොල්ලන්ගේ වැඩේ ඉවර වුණාට පස්සේ. ඉතින් අද මම වට්ටක්ක මල් වලින් කෑමක් හදන්න යනවා. බලමුකෝ ඒක කොහොමද කරන්නේ කියලා. ඔන්න දැන් ලොකු වට්ටක්ක ගෙඩියක්. මේ තව જાතියක්. ඒකෙනුත් එකක් හැදලා තියෙනවා. මේක ජපාන් එක. මේක හරිම රසයි. මේකට කියන්නේ හොක්කයිඩෝ කියලා. හොක්කයිඩෝ වට්ටක්ක කියලා. ඒක හරිම රසයි. මං ගිය අවුරුද්දේ තින්දුවා. ඉතින් ඔන්න මල් නම් ගොඩාක් තියෙනවා. ගොඩක් අය මෙහි සුපර් මාකට් වල මේ වට්ටක්ක මල් විකුණන්න තියෙනවා. ඒවා ඉතින් මෙහි ඉන්න අය නම් දන්නවා. මේවයින් හදන කෑම ඔම්ලට් හදන්න පුළුවන්. මේ පුරවල බදින්න පුළුවන්. මොත්සරෙල්ලා එහෙම දාලා ඒක විදියට හදනවා ඉතින්. බත් හදනවා. රිසොට්ටෝ ඒක දේවල් කරනවා. ඉතින් ඔන්න වට්ටක්ක මල් එකද මීමැස්ස. ඉතින් අපි ඒගොල්ලන් එලවන්නේ නැහැ. ඉතින් ඒගොල්ලන්ට ඒක වැඩේ කරගෙන යන්න දීලා තියෙන්නේ. ඒගොල්ලන් ලොකු සේවයක් නේ අපිට කරන්නේ. ඔන්න ඉතින් අපේ තක්කාලි පාත්තිය. මේක තක්කාලි පාත්තියක්. මේ පාර අපි ටිකක් වැඩියෙන් දැම්මා. මේ තක්කාලි දැන් රතු වෙලා තියෙනවා. මේක මේ චෙරි ටොමැටෝ එක. මේ පොඩි ගෙඩි දැන් රතු පාටට ඇවිත් තියෙනවා. අපි ගෙඩි කීපයක් කඩලත් කෑවා. හරිම රසයි. කඩේවා වගේ නෙමෙයි මේවා. හරිම රසයි. නිකන් පළතුරක් වගේ කන්නත් පුළුවන්. මේ ඉන්න අය වගා කරන අය නම් දන්නා ඉතින්. මේ පැත්තෙත් හුඟක් ඉදිලා තියෙනවා. අද කඩන්න පුළුවන් ටිකක්. මෙතන තව තක්කාලි පාත්තියක් තියෙනවා. ඒක ඊට පස්සේ හදපු එක. ඒක නිසා ඒක මේ තාම එකේ ගෙඩි හැදිලා නැහැ. මේ වට්ටක්ක ගෙඩිය ටිකක් බරයි. වැලට බර වැඩි. ඒක නිසා අපි මේ අර අල ලුණු ගේන බෑග්ස් තියෙනවනේ නයිලොන්. එයින් බෑග් එකක් ඉතින් මේකට දාලා අපි මේක රඳවන්න යන්නේ. විතර පල්ලෙහා තව වට්ටක්ක ගෙඩියක් තියෙනවා. ඉතින් මේ ඉදිච්ච කොළ මේ වැඩක් නැති ඉදිච්ච කොළ. ඉතින් අපි කඩලා විසි කරන්න ඕනේ. නැත්තම් අර කොහොමත් ඒ යටින් බිම ගෑවෙන කොළ කඩන්න ඕනේ. නැත්තම් අර ඔක්කොම පෝර ටික ඒ කොළ වලට උරා ගන්නවා. ඉතින් ඔන්න මේ විදියට අපි මේ වට්ටක්ක ගෙඩිය වෙන අවුරුදු වල වගේම මේ විදියට මේ බෑග් එක දැල් බෑග් එක දාලා එල්ලගත්තා. මෙතන ඉතින් ඉන්දුවේ අපි කළු පාට තක්කාලි. ඒක මේ හරි ලස්සන හැදුනා. ඉතින් එයින් පැල ටිකක් ගෙනල්ලා මේ පැත්තේ මේ පොලිමේ ඉන්දුවා. මේකත් අන්තිම මොහොතේ ඉඳපු නිසා තවම හැදිලා නැහැ. ඉතින් මේ චූටි කාලේ ගස්වල හැදෙන මේ මල් මේව කඩන්න කියලා තමයි කියන්නේ. ඒවා තියන්න එපා කියලා. නැත්තම් ඒ ගහ හැදෙන්නේ නැහැ කියලා කියනවා. ගෙඩි චූටි ගස්වල හැදෙන්නේ නැහැ නේ මල් ගෙඩි. ඉතින් ඒක නිසා ඒවා කඩලා දාන්න කියලා තමයි කියන්නේ. ඉතින් මෙතන තව තක්කාලි පාත්තියක් තියෙනවා. අපි මේ පාර ටිකක් තක්කාලි වැඩියෙන් දැම්මා. මොකද ගිය පාර අපිට තිබුණ නැහැ වැඩි. ඒ නිසා
ඉතින් මෙතන තව වට්ටක්ක පාත්තියක් දැම්මා. ඉතින් මේ මම ඉඳපු පතවල පැල ටික ඉතින් ඒ මොකද කියන්නේ හේතුව දන්නේ නැහැ. මේ විදිහට මේ අප්‍රාණිකව තමයි තියෙන්නේ. ඉතින් මම මේ ඊස්ට් හදලා දැම්මා. ඒත් අපි හරි ගියේ නැහැ. ඒත් අපි ඊයේ ගොම වතුර දැම්මා. ගොම දිය කරලා. ඉතින් බලමු තව ටික දවසක් කොහොමද ඉන්නේ කියලා. ඉතින් මම මේ අතරේ මේ මීමැස්සන්ව ගෙන්න ගන්න සූර්යකාන්ත ඉන්දුවා. බලන්නකෝ මේ සූර්යකාන්ත ගා හැදිලා තියෙන ලස්සන. මේ මලක් හැදීගෙන එනවා. මේ සූර්යකාන්ත මල් හැදුනම වීඩියෝ කරලා දාන්න. සමහර ලංකාවේ අය දැකලා නැහැ. මෙහි ඉන්න අය නම් ඕන තරම් දකිනවා. මේ සූර්යකාන්ත වගාව කරනවානේ. එතනත් සූර්යකාන්ත පැලයක් ඉඳුවා බලන්න. ඒකත් හැදිලා තියෙන ලස්සන ලොකු කොළ. මෙතනත් සූර්යකාන්ත මම හැමතැනම ඉඳුවා. මට ඇට වගේක් හම්බුණා මේ කෙනෙක්ගෙන් ළඟ කෙනෙක්ගෙන්. ඉතින් පිපිඤ්ඤ නම් ගොඩාක් හැදුනා. පිපිඤ්ඤම අපි කඩාගෙන ගියා. තව පොඩි ගෙඩි තියෙනවා. ගර්කින්ස් පොඩි ගෙඩි තියෙනවා යට. අතාරේ තියෙනවා දිගටම ඇවිල්ලා පේන්නේ නැහැ. ඉතින් ගොඩක් කඩන් ගියා. කෙක්කිනාට දුන්නා. මේ ළඟපාත ආයේ ඉතින් ඉල්ල ගන්න. මේ තව වර්ග දෙකක් මෙතන තියෙන්නේ. තව චූටි ඒවත් හැදෙනවා. මේ මෙතන මම ලංකාවේ පිපිඤ්ඤා ඇට පැකට් එකක් ගෙනල්ලා දැම්මා. එක පැල දෙකයි හැදුනේ. ඒකෙනුත් එකක් මැරුණා. මේ එක පැලයයි තියෙන්නේ. ඒකත් හැදුනම බලමු කොහොමද එන්නේ කියලා. ඉතින් අපි ඔන්න බොන්චි නම් දැන් කඩන්න ළඟයි. දැන් ඔන්න බොන්චි හැදිලා තියෙන්නේ. ඉතින් අපි වැඩිය මෝරන්න දෙන්නේ නැහැ. තව දවස් 2-3කින් වගේ මේ බොන්චි කඩන්න පුළුවන්. දැන් මම කඩන්නේ තවම එච්චරටම මදි. තව දවස් 3ක් වගේ දිගටම තියෙනවා. බොන්චි හැදිලා දිගටම පාත්තිය. ඉතින් ඔන්න මේක තමයි මෙතන තමයි කුණු ගොඩක් තිබුණේ. මේ කුණු ගොඩේ අපි ඉතින් එතන කුණු ගොඩ අස් කරලා වෙනම අර බැරල් එකක දාලා පිච්චුවා. ඊට පස්සේ අපි මෙතන මේ බණ්ඩක්ක සීඩ්ස් දැම්මා. මේ තියෙන බණ්ඩක්ක ගොඩාක් සීඩ්ස් දැම්මා. හැබැයි පැල හැදුනේ 20ක් වගේ තමයි හැදිලා තියෙන්නේ. ඉතින් මේ පැල ඔක්කොම තනියම ආවේ. මේවා අපි ඉඳලා නෙවෙයි. මේ තක්කාලි පැල හැදිලා තියෙන්නේ ඉඳලා නෙවෙයි. මේ ගෙඩිත් හැදිලා තියෙන්නේ. මේ රතු තම්පල පැලයකුත් තියෙනවා. අපි මේකේ රතු තම්පල කඩලා එක දවසක් පාවිච්චියටත් ගත්තා. මේ ආයෙත් හැදිලා. දැන් ආයෙත් කඩන්න ඕනේ. කඩනකොට තමයි ආයෙ හැදෙන්නේ. ඉතින් මේ බලන්න මේ තක්කාලි ගහේ උස. මේ තනියම හැදිච්ච ඒවා කොහොම සීඩ්ස් කුණු ගොඩේ තිබිලා කොහොම හරි. ඉතින් අපි දාලා නෙවෙයි. මේ ගස් ගොඩක් තියෙනවා තනියම හැදිච්ච. මොකද මම මේ තක්කාලි වර්ගේ මේ රවුම් මේ විදිහේ තක්කාලි මම ඉන්දන්නේ නැහැ. මම ඉන්දන්නේ මේ චෙරි ටොමැටෝ එක විතරයි. මේක තනියම හැදිලා. ඔන්න බලන්න. මෙතන මේ පැලෙත් තනියම මෙතන තියෙන තක්කාලි පැල ඔක්කොම මේ උසට ගිහින් තියෙන්නේ. ඔක්කොම තනියම හැදිච්චා. මෙතනත් ගෙඩි තියෙනවා. අපි ඉඳනවට වඩා එහෙම තනියම හැදුනම ඒකත් හරි ලස්සනයි ආසයි. ඉතින් ඒකත් හොඳ දෙයක්. මේක තමයි අපේ ග්‍රේප්ස් වල ස්ට්‍රෝබෙරි ග්‍රේප්ස්. ඉතින් අපි මේක එහා වත්තරනේ ගිය අවුරුද්දේ ගියේ. එහා වත්තේ තමයි ගොඩක් ග්‍රේප්ස් හැදුනේ. ඉතින් අපිට ගිය අවුරුද්දේ එච්චර තිබුණ නැහැ ග්‍රේප්ස්. ඒ ගෙදර ඒ වත්තෙන් තමයි අපි ටිකක් ඉල්ල ගත්තේ. අපේ ටිකක් හැදුනා නැත්තේ නැහැ. ඉතින් මේ වැටටනේ ගියේ ග්‍රේප්ස් වල. ඉතින් අපි මේ පාර මේ වැටේ ගියේ දිගටම. මෙහෙම දිගටම ගියේ. ඉතින් අපි මේ වැටේ මේ වැල
අපි මෙහෙම මැස්සක් ගහලා මේ පැත්තට හරව ගත්තා. කොහොමත් අපිට ආසාව තිබුණා මේ විදියට මැස්සක් ගහලා හදා ගන්න. මොකද මේක කඩන්න හරි ලේසි. මෙහෙම හැදුනම කඩන්න හරි ලේසි ඉතින්. ඒක නිසා අපි හිතුවා මෙහෙම මැස්සක් ගහ ගන්න ඕනේ කියලා. අපිට හරි ආසාවක් තිබුණා එහෙම කරන්න. ඉතින් දැන් මේ පාර මේ ඔන්න මේ මාර්තු මාසේ තමයි අපි මේ මැස්ස ගහලා මේ පැල හරව ගත්තේ. බලන්නකො හැදිලා තියෙන තරම් ගෙඩි. ගොඩාක් හැදිලා තියෙනවා. මේ පාර නම් ගොඩක් අස්වැන්න තියෙනවා. ඉතින් මම ජෑම් හදනවා, මස්කට් හදනවා. හරි රසයි මේ ග්‍රේප් එක. හරිම රසයි. ස්ට්‍රෝබෙරි රසක් තියෙන්නේ. ඉතින් මේකෙන් වයින් වර්ග හදනවා. ඔන්න මේ පැත්තෙත් තියෙනවා මෙහෙට වෙන්නත් තියෙනවා ගොඩක්. මැස්සෙන් එළියටත් ඇවිල්ලා තියෙන්නේ. අපි ওই යකඩ බාර් එහෙම දාලා මේක හදාගත්තා. මොකද ගිය පාර මේ වැටට ගියේ පාර පැත්තට ගියේ ගොඩක් අපිට කඩා ගන්නත් බැරි වුණා. වැලටම වේලුණා හුඟක්. ඉතින් ඒක නිසා මේ විදියට හදාගත්තා. තව ටික දවසකින් මේවා ඉදුණම මම ආයෙත් වීඩියෝ එකක් කරලා දාන්න හිතාගෙන ඉන්නවා. දිගටම රැඳිලා ඉන්නකෝ. මම මේවා ඉදනකොට වීඩියෝ කරන්නම්කෝ. මේ ඉන්න අයත් නම් මේක ගානක් නැහැ. මේගොල්ලෝ අපි නම් දකිනවා හැමතැනම මිදිවතු මෙහෙ තියෙනවානේ. ලංකාවේ ඉන්න කෙනෙකුට ඉතින් මේක හරි වටිනවා. මගෙන් කීප දෙනෙක්ම මට කිව්වා ලංකාවේ ඉන්න අය අනේ හරි ආසයි මිදි හැදිලා තියෙනවා. එහෙම හැදිලා තියෙනවා නම් අපිට වීඩියෝ කරලා එවන්න කියලා. අපිට කීප දෙනෙක්ම කිව්වා ලංකාවේ අපි දන්න අය. ඉතින් දැන් මේ වැල මෙතනින් එහාටත් යන්න හොයනවා. ඉතින් අපි ඔතනින් නවත්තලා තියෙන්නේ. ඔන්න ඉතින් මේ තවත් වට්ටක්ක පැල දෙකක් මෙතන තියෙනවා. මේකත් මං ඉඳලා නෙවෙයි. මේ තනියම හැදිලා. මේ පැලේ දෙකම තනියම හැදිලා. ඔන්න ඒවා දැන් හැදීගෙන එනවා. ඉතින් මං ඒ අතරෙම තව මේ වැටකුළු පැල දෙකක් ඉඳුවා. සමහර විට මේක ලංකාවේ වැටකුළු වෙන්නත් පුළුවන් මේ පැල දෙක. මේව නම් කැකිරි වෙන්න පුළුවන්. මට කැකිරි සීඩ්ස් වගේක් හම්බුණා. ඒවත් හොඳට තියෙනවා දැන් හැදිලා. එහා පැත්තේ මං ඉඳුවා පචෝයි කියන එක. එහෙම නැත්නම් චයිනීස් චෝයි කියන එක. ඉතින් ඔන්න ඒවත් හැදිලා තියෙනවා. ඉතින් මෙතන ආයිනේ මම ඉඳුවා වදපැල. මට සීඩ්ස් වගේක් හම්බ වුණා වෙනිසියුලා කියන රටේ කෙනෙක්ගෙන් මේ ළඟ ඉන්න. එයා මට සීඩ්ස් ගොඩක් දුන්නා. වෙනිසියුලා රටේ තියෙන වද. ඉතින් මේ ඒවත් මල් ඉතින් හොඳයිනේ. තේ හදලා බොන්න එම ගුණයි කියනවානේ. අපේ දඹල පැලත් දැන් ලොකු වෙගෙන එනවා. ඉතින් ඔන්න ඇපල් පැල දෙකකුත් තියෙනවා ඉඳන්න. මම මේ සීඩ්ස් දාලා හදාගත්තු පැලයක්. මේකත් එහෙමයි. මේකත් මේ ඇපල් පැලෙත් සීඩ්ස් දාලා හදාගත්තේ දැන් ලොකුයි. ඒ ඇපල් පැල දෙක ඉඳන්න ඕනේ. ඉතින් මේ බීට්‍රූට් අල බහැලා තියෙන්නේ මම බාස්කට් වල තමයි ඉඳගත්තේ. මට ඊට මදි වුණ නිසා අපි ගොඩක් ඉඳුවානේ. ඉතින් ඔන්න බීට්‍රූට් හැදිලා තියෙනවා. දැන් හැදීගෙන අල බහැගෙන එනවා. මේක තියෙන්නේ නිවිති. ඔන්න අපේ මෙතනත් ඉඳපු නිවිති පැල හොඳට හැදීගෙන එනවා. අපි ඊයේ ගොම දැම්මා. ඔන්න මෙතන පැණි කොමඩු පැල දෙකක් තියෙනවා. මෙතන කැකිරි පැල තියෙනවා. මෙතන මෑ පැල තියෙනවා. ඔන්න ඒව හැදීගෙන එනවා. මම ගිය පාර වීඩියෝ එකෙත් මේක නම් කරා. මෙතන වද පැලයක් තියෙනවා වද. මොකද මේ මල් ඉන්දන්න ඕනේ අපි ඉඩම් වල නැත්තම් මල් ඉන්දුවම තමයි මේ මීමැස්ස ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මට ගොටුකොළ හම්බුණා අපේ යාළුවෙක්ගෙන්. මේ ගොටුකොළ වෙන රටක එකක්. අපේ ලංකාවේ ගොටුකොළ නෙවෙයි. හැබැයි ඒ සුවඳමයි. ඉතින් මම මේ විදිහට බකට් 3 මේ වගේ බකට් එකක රිජිෆෝම් බකට් එකක ඉඳගත්තා. ඒ වගේම තව මල් පෝචි 3ක විතර දෙක ඉඳුවා. ඒවත් හැදීගෙන එනවා. මේක තමයි හොඳටම හැදිලා තියෙන්නේ. බලමුකෝ තව ටිකක් හැදුනොත් මේ ගොටුකොළ වලට කියන්නේ මැඩගස්කාර් ගොටුකොළ කියලා. මැඩගස්කාර් කියන රටේ එකක් මේක. මේ ඒ රටේ තියෙන අපි වගේ අපේ පාට අය ඉන්න රටක්නේ.
ඒ මැඩගස්කාර් ගොටුකොළ කියලා තමයි කියන්නේ. ඉතින් මෙතනත් අපි බොංචි පාත්තියක් දැම්මා. බොංචි පාත්තිය කෙලවරෙත් මං සූර්යකාන්ත පැල දෙකක් කින්දුවා. දැන් මේවයි මල් පිපුනම මම ආයේ වීඩියෝ එකක් කරන්නම්කෝ. ඔන්න අපිට උණ බට පඳුරකුත් තියෙනවා දැන්. ලොකු වෙලා දැන් ඒක හොඳට හැදිලා තියෙනවා. එක පැලයයි ආවේ දැන් ගොඩාක් පැල තියෙනවා එතන. අන්න තවත් සූර්යකාන්ත. ඒ වගේම වදමල් පැල දැන් මේව හැදුනම තමයි ඉතින් මම වීඩියෝ කරන්නේ. දැනට ඉතින් මේ විදියට මම පොඩි වීඩියෝ එකක් කරන්නේ. ඔන්න මේ මැඩගස්කාර් ගොටුකොළ. මේ වැටකොළු පැල ඒත් සීඩ්ස් දාපුවා. ඔන්න බලන්න අපේ ගෝව පාත්තිය. මේ ගෝවා මෙහි කියන්නේ කෝරේ කියලා. ඒ කියන්නේ හાર્ට් එක වගේ ගෝවා එක වගේ කියලා කියන්නේ. මේක හරි රසයි. අනිත් ගෝවා එක වගේ නෙමෙයි. මේක හොඳයි රසයි. ඉතින් ඔන්න පැල එකක් අපි ගලවලා ගත්තා. හැදිලා තිබිලා. මේවා ටිකක් අඩුවෙන් හැදිලා තියෙන බාලයි පහුවෙලා. ඔන්න මේ ටොස්කානා කියන එළවලු වගේකුත් තියෙනවා. ඔන්න ඉතින් සුකීනි නම් ඉතින් අපි කැඩුවා. ගොඩක් කැඩුවා. මේක රවුන්ඩ් සුකීනි එක. මේකේ එක ගෙඩියක කිලෝ 1.200ක් තිබුණා. ඒ වගේ ගෙඩි 4ක් විතර අපි කැඩුවා පමණක්. ඒවයි 700 600 ඒ වගේ තිබුණා. ඒ සුකීනි පැල. සුකීනි නම් ගොඩක් කැඩුවා අපි. ඉතින් මේ අහල පහල ආයත් ඉතින් එක එක්කෙනා ඉල්ලගෙන ගියා. මෙතනත් මේ සූර්යකාන්ත. ඉතින් අපි අද උදේ 7 වෙද්දී ආවනේ. ඇවිත් මේ ඔයාලා හැමදෙනෙක්ම ඔන්න මේ මගේ වීඩියෝ බලන්න ආස මම මේ ලෝලු පැලගෙන බලන්න ආස අයට එක්කගෙන ගියා මේ අපේ එළවලු කොටුව වටේම ආයෙත් දවසක ඒ වගේ වීඩියෝ එකක් කරන්න. දැන් මේ මම අර වට්ටක්කමල් වලින් හදන්න යන්නේ ඒක බැදලා ඕනනම් මම පොඩ්ඩක් ඒකත් වීඩියෝ කරලා මේකම දාන්න. හැම කෙනෙක්ම රැඳිලා බලන්න. ගැන වීඩියෝ එක අන්තිම වෙනකම්. බලමුකෝ අපි ඒක හදන්නේ කොහොමද කියලා. ඔන්න මේ හැදිච්ච ලොකු ගෙඩියක්. මේක තමයි කිලෝ 1.200ක් තියෙන්නේ. මේ සුකීනි එක හදාගෙන යන්න හදනවා. වට්ටකමල් දාලා මම රිසොට්ටෝ එකක් හදනවා අද දවල්ට. මේ වට්ටකමල් ටික නම් ඉතින් මම බදින්න කියලා හිතාගෙන ඉන්නේ. පිටි දවටලා බදින්න. මම වට්ටකමල් ටික සෝදලා පිරිසිදු කරගත්තා. මේ ඇතුලේ තියෙන ඒක කඩලා දැම්මා. ඊට පස්සේ ඔන්න මම පිටි ටිකක් ගත්තා. මම අද අමුතු විදියකට හදන්නේ ඉතාලි විදියට නෙවෙයි. මේ මම එකට දැම්මා කරි මීට් පවුඩර්, මීට් කරි පවුඩර්, කරි පවුඩර් චුට්ටක් දැම්මා. ඊට පස්සේ මේකට සූදුරු පොඩ්ඩක් දාන්න ඕනේ. ඊට පස්සේ ලුණු දැම්මා. මිරිස් කුඩු තියෙනවා මීට් කරි වල ඒ ටිකයි. ඊට පස්සේ මම මේකෙන් බැටර් එකක් හදා ගන්නවා. මේ විදියට මේ බැටර් එකේ දාලා බදිනවා. සාමාන්‍යයෙන් මේක හදන්නේ නම් මේ විදියට නෙවෙයි. ඔන්න මම මේ විදියට මේ කොම මල් ටික බෙදගත්තා. ඉතින් මම මේම ගෙනහිල්ලා ගෙදර ෆ්‍රීසර් එකේ දානවා. මේ ඔක්කොම කන්න බෑනේ. ෆ්‍රීසර් කරනවා. ෆ්‍රීසර් කරලා එයා ෆ්‍රයර් එකේ දාලා රත් කරගන්නවා. තව එකක් කරා මල් ටික ඔක්කොම මම බැද්දා මේ විදියට. හැබැයි මා ළඟ කෝන්ෆ්ලා තිබ්බේ නැහැ. කෝන්ෆ්ලා තිබ්බනම් ඊට වඩා රසයි. ලස්සනයි. ඉතින් මේ දවසේ කෝන්ෆ්ලා දාලා මොත්සරෙල්ලා දාලා ඉතාලි විදියට හදන්න බලනවා. ඉතින් අදට මේ විදියට හැදුවා. වට්ටක්කමල් බැදලා. ඔන්න අද අපි ගලවපු අල. මේක මේ පොත්තත් එක්කම බේක් කරන එක.
දැන් ගොඩාක් ගැලෙව්වාලා මේ දැන් මේ අද ගලවපු ටික. ඔන්න මම ඊස්ට් මිශ්‍රණය දාපු පතෝල පැල ඇත්තටම දැන් හොඳට හැදිලා තියෙනවා. මේ මං වීඩියෝ එක කරපු දවසට පස්සෙන්ද මේක කරන්නේ. ඊස්ට් දැම්මට පස්සේ බලන්න මේක ලස්සනට ඇවිල්ලා තියෙනවා. ඉතින් දාපු ගමන් මෙහෙම උනේ නැහැ. නමුත් දැන් හොඳට තියෙනවා. ඒත් මං කෝකටත් මේ පෙට්ටි වලින් වැහුවා. රැට සීතලයිනේ ටික. ඒ නිසා කොහොමද හොඳට ඇවිල්ලා තියෙනවා. දැන් ආයෙත් තව දවස් 15කින් 10කින් 15කින් වගේ ආයෙත් ඊස්ට් එකක් හදලා දානවා. මේ පැලවලටත් මම ඊස්ට් දැම්මා. මේවත් හරි දුර්වල වෙලා තිබුණේ. දැන් ඔන්න ලස්සනට හැදිලා තියෙනවා ඒවත්. ඉතින් මගේ වීඩියෝ එක නම් ටිකක් මේ පාර දික්ුණා වැඩි. එහෙනම් ඉතින් මම මෙතනින් නවත්තනවා. ඔයාලා සැමටම සුබම සුබ දවසක්.